මේ අරන් එන්නේ අපේ C++ programming tutorial series එකේ දෙවෙනි procedural programming tutorial එක. අපි මේකෙදි අද කියා දෙන්නේ decision making methods ගැන. decision making methods ගැන ඉගෙන ගන්න කලින් අපි දැනගන්න ඕන මොකද්ද decision එකක් කියන්නේ කියලා. සරලවම කියනවා නම් decision එක කියන්නේ නැත්නම් තීරණයක් කියන එක. එක් උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම හිතන්නකෝ අපිට තීරණ ගන්න අවස්ථාව ඕන තරම් එනවනේ. හිතන්න අපි කඩේකට ගිහින් බීම බෝතලයක් ගන්න යනවා කියලා. බීම බෝතලේ ගන්න ගියාට අපි ගාව අතේ තියෙන රුපියල් 100යි. ඉතින් බීම් බෝතලේ ගාන රුපියල් 100ට වඩා වැඩි වුණොත් අපිට බීම් බෝතලේ ගන්න වෙන්නේ නැහැ. බීම් බෝතලේ ගාන රුපියල් 100ට වඩා අඩු වුණොත් අපේ අතේ තියෙන රුපියල් 100 හන්ද අපිට ඒ ගාන තියලා බීම් බෝතලේ ගන්න හැකියාව තියෙනවා. එහෙනම් අපිට දැන් තීරණයක් ගන්න වෙනවා. මොකද්ද තීරණේ? බීම් බෝතලේ අපේ අතේ තියෙන මුදලට වඩා වැඩි නම් ගන්නෙ නැහැ සහ අතේ තියෙන මුදලට වඩා අඩුයි නම් අපි බීම් බෝතලේ ගන්නවා කියන එක. අන්න ඒ වගේ තමයි ප්‍රෝග්‍රෑමින් වලදී අපිට තීරණ ගන්න අවස්ථා ගොඩක් එනවා. එතකොට හිතන්නකෝ අපිට ප්‍රෝග්‍රෑම් එකක් ලියන්න අවශ්‍ය නැහැ කියලා යූසර් එකෙන් අපිට ලකුණු ටිකක් අරගෙන ඒ ලකුණු වල එකතුව ලකුණු 50ට වඩා වැඩි නම් එයාගේ රිසල්ට් එක පාස් කියලා පෙන්වන්නත් 50ට වඩා අඩු නම් එයාගේ රිසල්ට් එක ෆේල් කියලා පෙන්වන්න ඕනේ කියලා. අන්න ඒක එතකොට තීරණයක් ගන්න ඕන අවස්ථාව. මොකද එතනදී අපි ගන්න තීරණේ ලකුණු වලගේ 50ට වැඩිද අඩුද කියන එක. ඉතින් අන්න ඒ වගේ තීරණ ගන්න අවස්ථාවවලදී අපිට මෙන්න මේ decision making techniques use කරන්න වෙනවා. ඉතින් ඒවෙන් ප්‍රධානම use කරන techniques ටික තමයි මෙන්න මේ if else if කියන්නේ. එතකොට මේ if කියන එක අපි use කරන්නේ ගොඩක් වෙලාවට මොකක් හරි condition එකක් මොකක් හරි තත්ත්වයක් දීලා ඒ තත්ත්වයේ සත්‍ය නම් විතරක් යම් දෙයක් කරන්න use කරනවා නම් අපි එන්නේ ඒකට use කරනවා මෙන්න මේ if කියන එක. එතකොට අපි මොකක් හරි තත්ත්වයක් check කරලා නැත්නම් condition එකක් check කරලා ඒ තත්ත්වය හරිනම් ඒ condition එක true වෙනවා නම් යම් දෙයක් කරන්නත් ඒ condition එක false වෙනවා නම් තවත් දෙයක් කරනවා නම් අන්න ඒකට අපි මේ if else කියන එක use කරනවා. if else if එකේදී අපි conditions කීපයක් check කරනවා. ඉතින් මේ example එක කරගෙන යද්දී ඔයාලට තේරෙයි මොකද්ද මේ කියලා. මම මුලින්ම if else use කරලා ඉවරලා ඔයාලට පොඩි example එකක් කරන්න. අපි මේකෙදි ගැටලුව විදිහට ගමු. අපිට ඕනේ user ගෙන් assignment mark සහ examination mark user ගෙන් input විදිහට අරගෙන ඒ දෙක එකතු කරලා දෙකෙන් බෙදලා එන අගය 50ට වැඩි නම් user pass කියලා print කරලා පෙන්නන්න ඕන. 50ට අඩු නම් user අපි fail කියලා print කරලා පෙන්නන්න ඕන. ඉතින් අපි ඒකට කොහොමද try කරලා බලමු. මේකදී අපිට if else තමයි use කරන්න වෙන්නේ. මොකද අපි එක condition එකක් check කරලා ඒක true වෙන අවස්ථාවේදී එක තීරණයකුත් ඒක true වෙන අවස්ථාවේදී එක දෙයකුත් false වෙන අවස්ථාවේදී තව දෙයකුත් තමයි කරන්නේ. ඉතින් ඒකට අපි if else use කරනවා. එහෙනම් අපි මේ විදිහට project එකක් කරලා දැන් open කරගමු. අපිට මේකෙදි values කීපයක් use කරන්න වෙනවා. එතකොට අපිට මේ values සාවකාලිකව save කරලා තියාගන්න variables අවශ්‍ය වෙනවා. ඉතින් අපි බලමු මොනවද අපිට ඕන කරන variables කියලා මුලින්ම. අපිට මේකෙදි assignment mark save කරගන්න එක variable එකකුත්, examination mark save කරගන්න තව variable එකකුත්, ඒ දෙක එකතු කරලා දෙකෙන් save කරලා තියාගන්න තව variable එකකුත් ඕන වෙනවා. මේකෙදි අපිට දශම සංඛ්‍යා එන්න පුළුවන් හන්ද අපි data type එක float විදිහට අරගෙන variables තුනක් declare කරගමු. am කියලා assignment mark save කරගන්න variable එකයි, em කියලා examination mark save කරගන්න variable එකයි, final mark කියලා අන්තිමට එන ලකුණ save කරගන්න variable එක. ඉතින් අපි cout එකක් ගහලා මුලින්ම user ට කියමු එයාගේ assignment mark enter කරන්න කියලා. ඊට පස්සේ අපි in එකක් ගහලා user දෙන input එක am කියන variable එකට දාගමු. ඊට පස්සේ අපි cout එකක් ගහලා user ට කියමු enter your examination mark. line එකෙන් කළා. ඊට පස්සේ අපි in එකක් ගහලා ඊළඟට user input කරන value එක em කියන variable එකට save කරගමු. ඊට පස්සේ අපි ළඟ am සහ em කියන variable දෙක ඇතුළේ user දීපු input දෙක තියෙනවා. ඊට පස්සේ අපි final mark කියන variable එකට දාගමු am කියන variable එකේ තියෙන value එක em කියන variable එකේ තියෙන value එකට එකතු කරලා
ඒක දෙකෙන් බෙදුවාම එන වැලියු එක. ඔන්න ඊට පස්සේ අපිට if else condition එක ගහන්න වෙනවා. if else condition එකේ syntax එක තමයි මේ ඔයාලට පේන්නේ. මෙතනදී if කියලා ගහලා මේ වරහන් ඇතුළට අපි condition එක දාන්න ඕන. condition එක දාලා මේ සංගල වරහන් ඇතුළට, ඒ කියන්නේ පළවෙනි සංගල වරහන් ඇතුළට දාන්නේ අපි මේ condition එක true වෙන අවස්ථාවේදී අපි මොනවද කරන්න ඕන actions කියන එක. ඊට පස්සේ මේ else වලට පස්සේ තියෙන සංගල වරහන් දෙක ඇතුළට අපි දාන්නේ මේ condition එක false. මේ condition එක වැරදි නම් මොකද්ද කරන්න ඕන කියන එක. එතකොට මේ සංගල වරහන් දෙකක් අතර මෙන්න මේ කොටසට අපි කියනවා block එකක් කියලා. ඊට පස්සේ අපි if condition එක මෙන්න මේ විදිහට ගමු. if වරහන් ඇතුලේ අපි කියනවා final mark විශාලයි නම් 50ට වඩා මේක ඇතුලේ true වෙන අවස්ථාවේ අපි කියන විශාලයි නම් user කියන්න cout you are pass. else මේක false නම් ඒ කියන්නේ 50ට වඩා අඩු නම් අපි user කියනවා you are fail. අපි මේක run කරලා බලමු මොකද වෙන්නේ කියලා. ස්පෙලිං සරද්දක් තියෙනවා. හරි මේ විදිහට කෝඩ් එක රන් වෙනවා. මෙයා කියනවා enter your assignment mark කියලා. මම ඒකට 30යි කියලා දෙන්නම්. ඊට පස්සේ මම examination mark වලට 40යි කියලා දෙන්නම්. දැන් මේක හරිනම් 30 ධන 40 70යි 70 බෙදීම 2 35යි 35 50ට වඩා අඩුයි. ඒ හන්ද හරිනම් fail කියලා තමයි result එක එන්න ඕන. බලමු අපි enter ඔබලා result එක මොකද්ද එන්නේ කියලා. හරි මේකේ ඔයාලට පේන ඇති you are fail කියලා මෙතන result එක ඒ විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ විදිහටම අපි ආයි පාරක් run කරලා බලමු 50ට වඩා වැඩි ගෙවුත් දීලා මම දෙන්නම් assignment mark 55යි නෑ 65යි examination mark 65යි කියලා. හරි මේකෙදි වලට පේනවා ඇති you are pass කියලා මෙයා අපිට result එක දෙනවා. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මේ if condition එක එතකොට වැඩ කරන්නේ කොහොමද කියන එක. මේ උඩින් තියෙන දේවල් අදාළ නැහැ. ඒවා අපි ගත්ත data ටික. ඊට පස්සේ මෙයා මේකෙදි if final mark 50ට වඩා විශාල නම් final mark කියන variable එක ඇතුලේ තියෙන value එක 50ට වඩා විශාලයි නම් ඒ මෙයා මේක ඇතුලේදී කියන්නේ මෙතනදී කියන්නේ මේ එක condition එකක්. මෙයා කියනවා final mark කියන එක 50ට වඩා විශාලයි. final mark කියන variable එක ඇතුලේ තියෙන value එක 50ට වඩා විශාලයි. ඒ 50ට වඩා විශාලයි කියන condition එක true වෙනවා නම් මෙන්න මේ block එක ඇතුලේ තියෙන දේවල් ටික මෙයා run කරනවා. මේ condition එක false නම් මේ condition එක true වෙන්නේ නැත්නම් මේ else part එක ඇතුලේ තියෙන block else part එකට පස්සේ මේ else part එකේ තියෙන block එක ඇතුලේ තියෙන දේවල් ටික මෙයා run කරනවා. ඊළඟට අපි බලමු else if කියන technique එක කොහොමද අපි use කරන්නේ කියලා. ඔයගලන්ට මේ පේන්නේ if else if කියන එකේ syntax එක මේකෙදි වලට පේනවා ඇති අපිට conditions කීපයක් check කරන්න පුළුවන්. අපි මේකෙදි මේ අපි කලින් කරපු ගැටලුවම ගමු. ඒ ගැටලුවෙම අපි වෙනස් කරගමු. ලකුණු 75ට වැඩි නම් A, 65ට වැඩි නම් B, 55ට වැඩි නම් C, 55ට වැඩි නම් fail කියලා print වෙනවා. එහෙනම් අපි මේ කෝඩ් එකම else කියන එක අයින් කරගමු. අපි final mark කියන එක මුලින්ම check කරගමු. 75ට වැඩිද කියලා. 75ට වැඩි නම් you have a pass. else if කියලා මෙතනදී අපි ආයි ඊළඟ condition එක බලනවා. final mark විශාලයි නම් 65. cout you have b pass. else if final mark විශාලයි නම් 55 cout you have C pass.
ඊට පස්සේ අපි else part එක ගන්නවා. ඒ කියන්නේ මේ අවස්ථාව එකක්වත් true වෙන්නේ නැත්නම් අපි කියනවා cout ඔයා fail. You are fail. run කරන්න කලින් බලන්න කෝඩ් එක මොකද්ද මේකදී ඇත්තටම වෙන්නේ කියන එක. මෙතනදී මෙයා if final mark 75ට වැඩිද කියලා check කරනවා. 75ට වැඩි නම් මෙන්න මේ ස්ටේට්මන්ට් එක මෙයා රන් කරනවා. 75ට වැඩි නම් 75ට වැඩි නැත්නම් ඒ කියන්නේ මේ කන්ඩිෂන් එක true වෙන්නේ නැත්නම් මෙයා මේකේ else part එකට පයින්නේ නැහැ. මෙයා මේක true වෙන්නේ නැත්නම් ඊළඟට මේ else if කියන part එක run කරලා බලනවා. else if කියන කන්ඩිෂන් එක true වෙනවා නම් එයා ඒකට අදාළ ස්ටේට්මන්ට් එක run කරනවා. ඒ නැත්නම් එයා else එකට ඒත් පයින්නේ නැහැ. මෙයා ඊළඟට තියෙන කන්ඩිෂන් එක check කරනවා. ඔයාලට පැහැදිලි ඇති. ඒ කියන්නේ මේකේ දැන් if else එකේ නම් එයා කන්ඩිෂන් එක true වෙච්ච නැති ගමන් if else එකේ නම් කන්ඩිෂන් එක false වෙච්ච ගමන් එයා else එකට පයින්නවා. දැන් මේකෙදි එහෙම නැහැ. මෙයා කන්ඩිෂන් එක false වෙනවා නම් ඊළඟ කන්ඩිෂන් එකට හැමතිස්සෙම check කරන්න යනවා. නමුත් මේකෙදි මේ උඩ කන්ඩිෂන් එක check වුණොත් උඩ කන්ඩිෂන් එක check වුණාට පස්සේ උඩ කන්ඩිෂන් එක true වුණොත් එයා කීයරවත් පල්ලෙහා කන්ඩිෂන් ආයෙ check කරන්න යන්නේවත් else part එකටවත් පයින්නේ නැහැ. මේ if එකෙන් කෙලින්ම එයා එළියට පයින්නවා. ඒ කියන්නේ මේක එක කන්ඩිෂන් එක true වෙනවා නම් එතනින් එහාට මෙයා මේ දේවල් හොයන්න යන්නේ නැහැ. අපි මේක දැන් run කරලා බලමු. මෙතන දීර එකක් එනවා. මොකද මෙයා කියන්නේ මෙතන සෙමිකෝලන් නැහැ කියනවා. මෙයාගේ rent assignment mark අපි මෙතනට ගහමු 45ක්. මෙතනටත් ගහමු 45ක්. එහෙමනම් මේකේ 90යි 92කින් බෙදුවම 45යි එන්නේ. මේක අපිට fail කියලා එන්න ඕන. හරියට හරි fail කියලා ආවා. මේක අපි ආයෙ run කරලා බලමු. ඒ වගේ result එකක් ගන්න පුළුවන්ද කියලා. 90යි 90යි. You have A pass කියලා එනවා. හරි. ඉතින් එහෙනම් ඔයාලට if condition ගැන if else ගැන if else if ගැන අවබෝධයක් ආවයි කියලා හිතනවා. මේකේ තව examples ඔයාලා හිතලා ඒ විදිහට අරගෙන ඔයාලා examples try කරන්න. මොකද මේවා decision making techniques නැතුව programming වල coding වල ඉස්සරහට යන්න අමාරුයි. අමාරු නෙමෙයි අත්තම ඉස්සරහට යන්න බෑ. මේ දේවල් ඒ හන්ද තව ටිකක් practice කරන්න, හොඳට practice කරන්න. ඔයාලා ගැටලු හිතලා